බබා අපි සයිඩ් බයි සයිඩ් ෆ්‍රිජ් එකක් ගමු. ඈන්ගේ ගෙදර තියෙන්නේ හිතාචි එකක්. ෂෙරින් ළඟ තියෙන්නේ සැම්සුන්. රූත් ළඟ තිගෙනාවේ මෙකෝ එකක්. ආශා කියනවා සිංග ඉග්ලු නියමයි කියලා. ෆ්‍රිජ් හොයන්න රට වටේ යන්න මේ වගේ. නෑ මේ ඔක්කොම බ්‍රෑන්ඩ්ස් සිංග එකේ තියෙනවා. ලොව අංක එකේ සන්නාමයන්ගෙන් ඔබේ සිත්ගත් සයිඩ් බයි සයිඩ් ශීතකරණය තෝරාගන්න. අදම සිංහ ප්‍රදර්ශනාගාරයට ගොඩ වෙන්න.